අපි අද වීඩියෝ එක කතා කරමු port 4 USB hub එක ගැන. ඉතින් ඔන්න දත්තල එකතු වෙලා ඉන්නේ Umesh Bro YouTube channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ unbox එකක් සහ review එකක් ගැන. ඉතින් ඔයාලා දැකලා ඇති මේ වගේ USB hub port 4 USB hub. ඉතින් මේකේ speed එක 2.0 වගේ speed එකකින් ඔයාලට බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේකේ ඒ වගේම විශේෂතා ගොඩක් තියෙනවා. blue color LED හතරක් තියෙනවා. මේකේ switch හතරක් සමග port 4කුත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේකේ ගොඩක්ම වැදගත් වන්නේ වැඩිපුර අපිට external charger එකක් connect කරගන්න පුළුවන්. ඔයා USB ගහන hard drive එකක් එහෙම නැත්නම් DVD ROM එකක් ඒ වගේ දෙයක් කනෙක්ට් කරනකොට අනිවාර්යයෙන් මේකට එක්ස්ටර්නල් පවර් එකක් දෙන්න වෙනවා. මොකද අපි මේකේ තියෙන USB එකෙන් දෙන පවර් එක මදි කොහොමත් ලොකු USB වැඩ කරන්න පුළුවන් ගැජට් මේකට සම්බන්ධ කරද්දී කොහොමත් පවර් එක මදි නිසා ඉතින් මේකට අපිට එක්ස්ටර්නල් පවර් එකක් අනිවාර්යෙන් කනෙක්ට් කරන්න වෙනවා. ඉතින් ඔයාලට මේ වගේ USB hub එක පාවිච්චි කරන්න වෙන්නේ ඉතින් ඩෙස්ක්ටොප් පාවිච්චි කරන අයට නම් ගොඩක් වෙලාට මේ වගේ USB hub එකකින් වැඩක් නැති වෙයි. ඉතින් ලැප්ටොප් පාවිච්චි කරන අයට නම් මේ වගේ USB hub එකක් ගොඩක්ම වටිනවා. ඉතින් මොකද මේකේ port 4ක් තියෙන නිසා ඉතින් ඔයාලා දැන් දන්නවා ගොඩක් වෙලාට දැන් එන ලැප්ටොප් වල නම් port එන්නේ 3ක් වගේ. ඉතින් අපි ඒකට අමතර කීබෝඩ් එකක් සහ mouse එකක් කනෙක්ට් කරාම තව ඉතුරු වෙන්නේ එක USB port එකයි. ඉතින් ඒකත් අපි pen එකක් විතර ගැහුවට පස්සේ අපිට USB port මුකුත්ම නැති වෙනවා. ඉතින් ඒ වගේ දෙයකදී තමයි මේ වගේ ඔප්ෂන් එකක් අපිට භාවිතා කරන්න වෙන්නේ. ඉතින් මේ වගේ රුපියල් 400කට 500කට ගන්න පුළුවන් ගැජට් එකක් ගොඩක් වටිනවා. ඉතින් ලැප්ටොප් එකකට වගේ මේකට ඉතින් අපිට separate power එකක් දෙන්නත් පුළුවන් හන්ද ලොකු ගැජට් එකක් වුණත් මේකට ගහ ගන්න පුළුවන් කිසිම අවුලක් නැහැ. මම කලින් කිව්වා වගේ. ඉතින් ඔයාලට උඩින් බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මේ විදිහට support 500GB කියලා. ඉතින් මේකේ hard drive එක 500GB විතර hard drive එකක් ගන්න පුළුවන් කියලා කියන්නේ. ඉතින් මේකේ USB hub high speed කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම මේ USB hub එක ඇතුලේ සඳහන් කරලා තියෙනවා ports USB 2.0 high speed hub කියලා. ඉතින් මේක Windows 7 කියලා ගහලා තියෙනවා. ඒ වුණාට මේක operating system on එකකට support කරනවා 32 bit 64 bit කියලා මෙතන සඳහන් කරලා තියෙනවා ඇතුලේ. ඉතින් ඊට පස්සේ ඒ වගේම මේකේ යටිනුත් ඔයාලට බලා ගන්න පුළුවන් Windows 7 වල විතර ලාංඡනය තියෙනවා. ඉතින් මේක Windows 10 හැම දෙයකටම වැඩ කරනවා. ඉතින් මම දැන්ටමත් මේ වගේ තව USB hub වැඩ කරනවා මගේ ලැප්ටොප් එකේ සහ ඩෙස්ක්ටොප් එකේ ගොඩක් වෙලාවට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ බෑක් සයිඩ් එක මෙන්න මේ විදිහට තමයි බලා ගන්න හම්බෙන්නේ. ඉතින් මේකේ ෆීචර්ස් වලට මෙන්න මේ වගේ දේවල් ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ මම වැඩි විස්තර මේකේ ෆීචර්ස් ගැන මෙතන තියෙන දේවල් කියන්න යන්න ඕනේ නැහැ. මම ඔයාලට කලින් කිව්වා මේකෙත් තියෙන ඔය LED for power blue LED කියලා මෙතන සඳහන් කරලා තියෙන්නේ. අර මම කලින් කිව්වා වගේ blue light තමයි මේකේ ස්විච් වලට ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ වගේ තමයි blue color එක අපිට එළියට බලා ගන්න හම්බෙන්නේ ස්විච් ටික අපිට on off කරද්දී. ඉතින් ඔයාලට ස්පෙસિෆිකේෂන් එක බලා ගන්න හම්බ වෙනවා interface USB 2.0 මම අර කලින් කිව්වා වගේ. ඉතින් මේකේ data transfer rate එක Mbps 1.5ක් තියෙනවා. ඒ වගේම 12 Mbps කියලා සඳහන් කරලා තිනවා. මම මේක සම්පූර්ණයෙන්ම සිංහලෙන් කියන්නේ ගොඩක් අයට මේවා රිවිව් කරද්දි ගොඩක් අයට සමහර විට තේරෙනවා අඩු වෙන්නත් පුළුවන්. ඉතින් ඔයාලට මේකේ බලා ගන්න පුළුවන් මේකේ මම අර කලින් කිව්වා වගේ මිලිඇම්පියර් 500ක් කියලා තමයි මේකේ සඳහන් කරලා තියෙන්නේ ලිමිට් එක. ඉතින් මේක මීට වඩා දෙන්න යන්න එපා. මිලිඇම්පියර් ගාන සහ නැත්නම් ඇම්පියර් ගාන වැඩියෙන් දෙන්න යන්න එපා මේ USB hub එකට. ඔයා එක්ස්ටර්නල් වැඩිපුර charger එකක් මේකට කනෙක්ට් කරනවා නම් අනිවාර්යයෙන්ම මිලිඇම්පියර් 500ක වගේ charger එකක් කනෙක්ට් කරන්න. ඉතින් අපි ඉක්මනට මේ box එකෙන් මේ gadget එක එළියට අරගෙන බලමු. මේක මොන වගේද මේක කනෙක්ට් කරාම ඒ කියන්නේ USB කනෙක්ට් කරාම මොන වගේද ලයිට් පත්තු වෙන්නේ ඒ වගේ මේකේ ස්විච් කොහොමද වැඩ කරන්නේ මේ වගේ දේවල් කතා කරමු අපි ඉක්මනට මේ වීඩියෝ එකෙන්. ඉතින් අපි වැඩි කතා නැතුව මේ box එකෙන් එළියට අරගෙන බලමු මේ gadget එක මොන වගේද කියලා. ඉතින් අපි ඉක්මනට මේකේ පැකින් එක ගලවගෙන බලමු. මේක ගලවන්න අමාරු නෑ. මේකේ පොඩි කෑල්ලක් විතරයි තියෙන්නේ. මේක උස්සලා අපිට හිමිසාරේ USB hub එක එළියට ගන්න පුළුවන්. ඉතින් අපි වැඩි කතා නැතුව ඉක්මනට බලමු මේක කොහොමද එළියට අරගෙන මොන වගේද කියලා. right ඉතින් ඔයාලට මේ කොලෙත් එළියට ගන්න පුළුවන්. අර මම කලින් ඉස්සරහදී පෙන්නපු කොලේ. ඉතින් මේක අපිට අදාළ වෙන්නේ නැහැ. ඉතින් මම මේක පොඩ්ඩක් අයින් කර ගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අපේ USB hub එක. ඉතින් අපිට මෙච්චරයි හම්බෙන්නේ මේකේ power cable එක අපිට ගලවලා එහෙම කරන්න බෑ. කෙලිම මේකට set කරපු power cable එක අපිට හම්බෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන port 4 තියෙනවා. ඒ වගේම switch 4, ඒ වගේම අර මම කලින් කිව්ව blue light පත්තු වෙන LED panel 4. ඉතින් මේකේ පොඩි සුදු පාට panel වගේක් තියෙන. ඉතින් මේකෙන් අපිට බලා ගන්න පුළුවන් light පත්තු වෙනවා. ඉතින් ඊට පස්සේ ඔයාලට මම කලින් කිව්වනේ මේකේ ඇතුළට කරන්ට් එක දෙන්න පුළුවන් line එකක්. ඉතින් මෙන්න මේක තමයි line එක. ඉතින් මේකට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ අර
පරණ කාලේ ෆෝන් වල තිබ්බේ අර පොඩි රවුන්ඩ් පෝට් එකක්. ඉතින් අන්න ඒ පෝට් එක තමයි මෙතනදී ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අපි මේක මගේ ලැප්ටොප් එකට කනෙක්ට් කරලා බලමු මොන වගේද, හොඳයිද, කිසිම අවුලක් නැද්ද කියලා. ඉතින් මම මේ USB hub එක මගේ ලැප්ටොප් එකට කනෙක්ට් කරගෙන බලන්න යන්නේ මේක මොන වගේද වැඩ කරන්නේ කියලා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මම කලින් කිව්වා වගේ මේකේ ස්විච් හොඳට කිසිම අවුලක් නැතුව වැඩ හතරම. ඉතින් මේක ගොඩක් හොඳ USB hub එකක් වෙයි. ඉතින් ඔයාලත් මේක පොඩ්ඩක් මිලදී අරගෙන බලන්න. ලැප්ටොප් එකක් යූස් කරන කෙනෙක්ට නම් මේක ගොඩක්ම වැදගත් වෙයි. ඉතින් අපි මේක ඉක්මනටම කනෙක්ට් කරලා බලමු. මම මෙතන මගේ USB පෝට් එකක් තියෙනවා. මම මේකට කනෙක්ට් කරගන්නවා ලැප්ටොප් එකේ. ඉතින් මම මේකේ දැන් පින් එක මෙතනට කනෙක්ට් කරගන්නවා මගේ USB එකට. හරි. ඉතින් මම කනෙක්ට් කරගත්තට පස්සේ මගේ ලැප්ටොප් එකට කනෙක්ට් වුණා. මට සද්දයක්ත් ඇහුණා දැන්. හරි. ඉතින් අපි මේකට පෙන් එකක් හරි චිප් රීඩරයක් හරි මොකක් හරි ගහලා බලමු ඉක්මනටම. ඉතින් මේකේ USB hub එකේ මම කියවනේ මේකේ ලයිට් හතරක් තියෙනවා කියලා. ඉතින් මේ ලයිට් හතර පත් වෙන්න නම් මේකේ අනිවාර්යයෙන්ම මේ ස්විච් අපි දෙන්න ඕනේ. ඉතින් මම මේකේ ස්විච් ටික ඔන් කරගන්නවා. ඒවට පේනවා ඉතින් ඔන් කරද්දි මේක නිල් පාට වෙනවා එකින් එක. ඉතින් ඊට පස්සේ ඔයාලට බලාගත්ත හැකි මේකේ හතරම නිල් පාටයි දැන්. අර blue color LED හතරක් තමයි මේකේ ඇවිල්ලා තියෙන්නේ. ස්විච් අපිට on off කරගන්න හරිම ලේසි. ඉතින් මේකේ ඔයාලට always on කරලා තියාගන්න ඕන. මේකේ කෙලිම ස්විච් ටික ඔක්කොම එකපාර on කරලා තියාගත්තා. ඒයි කිසිම අවුලක් නැහැ. ඉතින් හරි ඉක්මනට මම මේකට පොඩි chip reader එකක් ගහලා පෙන්නන්නම්. chip එක මේකට ගන්නවද නැද්ද කියලා ඉක්මනටම බලාගන්න. ඉතින් මම මේකේ මේ විදිහට ස්විච් ටික off කරලා තියාගන්නවා. right. ඉතින් මල් ළඟ දැන් තියෙනවා chip reader එකක්. ඉතින් මම මේ chip reader එක මේකට පොඩ්ඩක් connect කරගෙන බලන්න. ඉතින් මම මේකේ කොනේම තියෙන එකට කනෙක්ට් කරගන්නවා. ඊට පස්සේ මම මෙතන ස්විච් එක දාගන්නවා. ඊට පස්සේ ස්විච් එක දාගත්තට පස්සේ ඔයාලට සමහරට සද්දයක් ඇහෙන්නේ නැත්නම් ඉතින් මගේ ලැප් එකට කනෙක්ට් වුණා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් සයිඩ් එකෙන් ආව නොටිෆිකේෂන් එකක් USB එක කනෙක්ට් වුණාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන කොනේ තියෙනවා මගේ නම ගහලා උමේෂ් මදුෂාන් කියලා ලෝකල් ඩිස්ක් එක. ඒ කියන්නේ මේ chip එකේ. ඉතින් මේ වගේ දේවල් තමයි මේ වීඩියෝ එකේදී මේ USB hub එක ගැන කතා කරන්න මට ඕනේ උනේ. මේකේ ගොඩක් ලොකු දේවල් කතා කරන්න නැහැ. මේක පොඩි USB port හතරේ hub එකක් හන්දා. right. ඉතින් අද මම වීඩියෝ එකෙන් කතා කරේ USB hub එකක් unbox කරන එක සහ USB hub එක review කරන එක ගැන. ඉතින් මේ වගේ tech videos එහෙම නැත්නම් education videos, tech gadget හදන videos දිගටම බලන්න කැමති නම් මතක තියාගන්න Umesh Bro YouTube channel එක subscribe කරලා තියාගන්න. හැබැයි තියෙන bell එක click කරලා තියාගන්න. එහෙනම් තවත් සුපිරි episode එකකින් ඉස්සරහට හම්බෙමු. අදට මම යනවා bye.